ආයිබෝන් යාළුවනේ අලුත් අවුරුද්දත් එක්ක මේ වීඩියෝ එක ගොඩක් ස්පෙෂල් වෙයි කියලා මම හිතනවා. ඉතින් ඔයාලා හැම කෙනෙක්ම මගේ YouTube channel එක බලන කෙනෙක් ඇතියද ඔයාලා දන්නවා ඇති මම Fiverr dropshipping ඒ වගේ online ඒ වගේ earn කරනවා කියලා. ඉතින් ඔයාලා හැම කෙනෙක්ම දන්නවා ඇති මේ වගේ දේවල් වලට මම වැඩ කරනවා. ඔයාලා හැම කෙනෙක්ම අහලා ඇති dropshipping කියන්නේ මොකක්ද? එහෙම නැත්නම් Fiverr වගේ skill එක sell කරලා ඔයාලට earn කරන්න පුළුවන් online හරහා. ඉතින් ඔයාලා දැනටමත් හැම කෙනෙක්ම දන්නවා ඇති. අද මේ වීඩියෝ එක අපි කතා කරන්නේ ඔයා Fiverr එකට තෝරගන්න ඕනේ. එහෙම නැත්නම් dropshipping එකක්ද ඔයා තෝරගන්න ඕනේ. මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත්. ගොඩක් අය තියෙන ප්‍රශ්නයක් තමයි මම මොකක්ද කරන්න කියන ප්‍රශ්නේ. ඒකට තමයි අද මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක බලලා ඔයාලට මොකක් හරි වචනයක් හරි වැදගත් වේවි කියලා. අනිවාර්යෙන් channel එක subscribe කරන්න. මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් share කරන්න. අනිවාර්යෙන් පල්ලෙන් comment කරන්න ඔයාගේ අදහස. පොඩි ප්‍රොමෝෂන් පාරක් කරමු. ඉතින් Dishon Shop එකෙන් office key, Windows key, ඒ වගේම tech gadget ඒ වගේ දේවල් වලට මේ shop එක හරහා මේ site එක හරහා ඔයාලට මිලදී ගන්න පුළුවන්. අපි main topic එකට යමු. ඉතින් ඔයාලා dropshipping ඒ වගේම Fiverr කියන්නේ ඉතින් ඔයාලා දැනටමත් දන්නවා ඇති. ඒ වගේම dropshipping කියන්නේ මොකක්ද? ඒ වගේම ඔයාගේ skill එක sell කරලා Fiverr එකෙන් කොහොමද earn කරන්නේ? ඉස්සෙල්ලාම අපි dropshipping ගැන කතා කරමු. dropshipping ගත්තොත් මම දන්න dropshipping තමයි එක එක දේවල් ඇති. ඒ කියන්නේ physical දේවල්ුත් ඇති, digital තමයි අපි කරන්නේ. එතකොට eBay dropshipping වල හැම කෙනෙක්ම දන්නවා ඇති. ඉතින් මම කරන අවුරුදු 2-3ක් තිස්සේ. එතකොට ඒකද උදාහරණයක් විදියට AliExpress එකේ $10ක product එකක් තියෙනවා. එතකොට ඔයා ඒක $20කට list කරනවා eBay එකට. එතකොට ඒක sell වුණාම ඔයාට කොහොම හරි fee එකත් එක්ක වගේ net profit එක $8ක් කියලා අපි උදාහරණයක් විදියට කියමුකෝ. එතකොට ඔයාට අනිවාර්යෙන් product එකට අනිවාර්යෙන් ඔයාට $10ක් වෙනම වෙන් කරන්න සිද්ධ වෙනවා. මොකද ඕඩර් එක ඇවිල්ලා පස්සේ දවස් 21ක් මාසයක් විතර හෝල් කරගෙන තියාගෙන ඉන්නවා යාලා. එතකොට ඔයාට මාසෙකින් පස්සේ තමයි ඔයාට ඒ සල්ලි ටික ඔයාට අතට withdraw කරන්න පුළුවන් වෙන්නේ. එතකොට උදාහරණයක් විදියට ඒකෙන් ඔයාට net profit එක හම්බෙන්නේ නැහැ. $8ක වගේ තමයි ඔයාට නිකන් ඉඳලා හම්බෙන්නේ. ඒ කියන්නේ ඔයාට තියෙන address එක මාරු කරලා order එක යාගේ address එකට දාන්න. ඒක තමයි dropshipping එක මම කරන dropshipping එක. එතකොට මේකේදී වාට Fiverr එකේදී dropshipping කරන අය ඉන්නවා. නැතුවම නෙමෙයි. හැබැයි මම ඒක recommend කරන්නේ නැහැ. උදාහරණයක් විදිහට ගත්තොත් තමයි ඔයා Fiverr එක dropshipping කරනවා නම් ඒකට අනිවාර්යෙන් ඔයාට හොඳ team එකක් ඉන්න ඕනේ. එහෙම නැත්නම් විශ්වාස වෙන විදියට වැඩක් දුන්නාම තිතදම කරන කෙනෙක් ඔයාට අත්‍යවශ්‍ය වෙනවා. ඒ වගේම expert කෙනෙක් ඔයාට හොයන්නත් සිද්ධ වෙනවා. උදාහරණයක් විදියට ඔයාට paste කරන්න වෙයි සමහර විට Fiverr එක dropshipping කරන්න ගියොත් තමයි මොකද කිව්වොත් තමයි buyer කෙනෙක් ඔයාට order එකක් දෙනවා කියමුකෝ. එතකොට ඔයා තමයි order එක ගන්න. එතකොට ඔයා ඒ information ටික ඒ දේවල් ටික තමයි තව කෙනෙක්ට දීලා තමයි ඔයා කරගන්න වෙන්නේ. එතකොට එයා කරලා දුන්නාම සමහරක් වෙලාවට revision ආවොත් එමේ එතකොට බැරි වෙලාවත් එම ඔයාට ඒ කියන්නේ ඔයාගේ team එකේ අයට එකතු කරන්න බැරි වුණොත් එමේ යාට satisfy කරන්න බැරි වුණොත් එමේ එතකොට order එක සමහර විට cancel වෙන්නත් පුළුවන්. එතකොට ඔයාට ඒකෙන් Fiverr එක දෙක එපා වෙනවා. හැබැයි ඔයා ගාව ඒ skill එක තියෙනවා නම් ඔයා කොහොම හරි අනිවාර්යෙන් ඇදෙන් හරි කෙලින් හරි ඔයාට ඒ දේ කරලා දෙනවා. හැබැයි තව කෙනෙක්ට අපි දුන්නාම ඒක එයා 100%ක් හරියට කරාදි කියලා ඒක ඔයාගේ අතේ තමයි ඔයාගේ ටීම් එක තමයි ඔයා එතනදී තීරණය කරන්න ඕනේ. හැබැයි මම රෙකමන්ඩ් කරන්නේ කියන්නේ එහෙම වෙනවට වැඩිය තමන්ම දන්න දෙයකින් තමන්ම හොයාගන්න එක තමයි මම රෙකමන්ඩ් කරන්නේ. ඉතින් ඔයාට හොඳ ටීම් එකක් ඉන්නවනේ, ඔයාට හොඳ බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙනවා නම් එහෙම ඔයාට පුළුවන් ඔයාට එන ඕඩර් ටික තව කෙනෙක්ට ලවා ඒ වැඩ ටික තිතදම කරන්න. හැබැයි ඒක පොඩ්ඩක් හිතන තරම් ලේසි නෑ. හොඳ ටීම් එකක් ඉන්නවා නම් ඔයාට ලේසියෙන්ම ඒ වැඩේ ගොඩ දාගන්න පුළුවන්. එතකොට තව ගොඩක් අයට dropshipping කරනකොට දෙයක් තමයි ඒකේ විල experience එක. ඉතින් මම දන්න විදියට ඒකේ විල skill එකක් නෙමෙයි. ඒකේ විල ඔයා research කරන්න ඕනේ. ඒකට ඔයාට experience එකක් තියෙන්න ඕනේ. කොහොමද face කරන්න order එකක් cancel ආවොත් එහෙම කොහොමද buyer ඔයා manage කරන්නේ. ඒකේ විල ඔයාගේ experience එක. එකපාරක් order එකක් cancel කරොත් උනොත් එහෙම එතකොට ඒකෙන් ඔයාට ලොකු අත්දැකීමක් එනවා. ඒ buyer එක්කනත් එක්ක ඔයා කොහොමද face කරන්න කියලා. ඒක තමයි normal විදියට අපි ගත්තොත් එම dropshipping එක. ඉතින් මම මේක ගොඩක් වෙලාවට recommend කරන්නේ නැහැ. ඒක recommend කරන්නත් හේතුව තමයි දැන් ඔයා Fiverr එක කියන්නේ ඔයාගේ skill එකෙන් ඔයා දෙයක්
කරනවා නම් ඒක ඇවිල්ලා net profit එක ඒ කියන්නේ ඔක්කොම වාගේ සල්ලි ටික. ඒ කියන්නේ fee එක වෙනයි. එතකොට බැරි වෙලාවත් මම drop shipping කරනකොට ඒකෙන් වට භාගෙන් පොඩි ගාණක් තමයි වට ඉතුරු වෙන්නේ. ඉතින් එහෙම බලනකොට වා කරගෙන යනකොට ඔයාටම එපා වෙයි. ඉතින් ගොඩක් අය කරනවා ඒක වාගේ කැමැත්ත ඒක වට කරන්න පුළුවන්. හැබැයි මම කියන්නේ අනිවාර්යෙන් experience එකක් ඒ වගේම drop shipping කරනවට වැඩිය ඔයාගේ මේ skill එකක් හදාගන්න කියලා තමයි මම ඔයාලට recommend කරන්නේ. උදාහරණයක් විදියට Fiverr එක එහෙම නැත්නම් freelancer එක එහෙම නැත්නම් ගොඩක් website තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට Facebook එකක් හදලා හරි කමක් නැහැ. ඔයාගේ skill එක sell කරන්න පුළුවන්. එතකොට උදාහරණයක් විදියට ගත්තොත් එම ඔයාගේ skill එක ඔයාගේ හැකියාව ඔයා කියන්නේ දැන් අපි ඉස්කෝලේ එක යන ඕන එක පන්තියෙන් ඉඳන් යුනිවර්සිටි දක්වා එතකොට එහෙම බලපුවම හිනා අවුරුදු ගාණක් ගිහිලා පස්සේ තමයි අපි සල්ලි හම්බ කරන්නේ. එතකොට ඔයා මෙතනදී එකපාරටම සල්ලි හම්බ කරන්න යන්නේ නැතුව ඉස්සෙල්ලාම ඔයාගේ skill එක හදලා පස්සේ educated වෙලා පස්සේ ඒ විදිහට යනවා නම් හොඳයි. එකපාරටම ගහේ නගින්න යන්න බෑ. drop shipping කරලා 25000ක course කරලා ඒ වගේ වංචකාරයොත් ඉන්නවා. එතකොට වඩා හොඳ ගුරුවරයෙක් ඉන්නවා නම් ඒක හොඳයි. එතකොට මම recommend කරන්න ඔයාලට හැම වෙලේම ඔයා ගාව ස්කිල් එකක් තියෙනවා නම් ඒක ඔයාගේ මරණකම්ම තියෙනවා. ඒක මටවත් ඔයාගේ ගෙදර අයටවත් ඔයාගේ යාළුවන්ටත් ඒ වගේ හැකියාව කාටවත් උදුරලා ගන්න බෑ. හැබැයි drop shipping කරනකොට face කරන්න ඕන දේවල් ගොඩාක් තියෙනවා. සමහරක් වෙලාවට ඔයාගේ account එක suspend වෙන්න පුළුවන්. සමහරක් වෙලාවට එක එක දේවල් වලට මුහුණ දෙන්න සිද්ධ වෙන්න පුළුවන්. හැබැයි ඔයාගේ skill එකක් ඔයා හදාගත්තොත් ඔයා පුළුවන් තරම් professional පුළුවන් තරම් quality පුළුවන් තරම් expert කෙනෙක් වුණාම ඔයාට කවදාරි ඒ සල්ලි එහෙම මිල කරන්න බැරි වෙන්න පුළුවන්. ඉතින් ඔයා drop shipping වලට කාලය දෙනවට වැඩිය පොඩි කාලයක් අරගෙන හරි කමක් නැහැ. ඔයා ඉගෙන ගන්න. ඔයාගේ ස්කිල් එක හදා ගන්න. ඒක තමයි මම රෙකමන්ඩ් කරන්නේ. එතකොට ඒ ස්කිල් එක මරණකම් අපි ගාව තියෙනවා. එන්න වැඩි වෙනවා මිසක් ඒක ඔයාගේ හැකියාව අඩු වෙන්නේ නැහැ. ඉතින් ඔයා drop shipping ඒකේ ඔයාගේ කැමැත්ත මට ඔයාට drop shipping කරන්න එපා කියලා මට කියන්න බෑ. ඉතින් ඔයාගේ කැමැත්ත. හැබැයි මම රෙකමන්ඩ් කරන්නේ drop shipping කරනවට වැඩිය ඔයාගේ ස්කිල් එකෙන් ඔයාගේ හැකියාවෙන් ඔයා දෙයක් කරනවා නම් ඒක පට්ට. ඒක මගේ වාසාවෙන් කියනවා නම් ඒක පට්ට. ඒ සල්ලි ටික ඔක්කොම ඔයාගේ net profit එක. හැබැයි ඔයා හැම වෙලේම online කියන්නේ online ඔයා earn කරන්න හදනවා නම් ඔයා හැම වෙලේම online research කරන්න ඕනේ. ඒ වගේම ඒවට අවශ්‍ය groups තියෙනවා Facebook එකේ සොයන්නට ලැබේ. ඔයා හොඳ groups හොයනවා නම් හොඳ groups එමවට හම්බෙයි. එතකොට ඒ වලින් එම වගේ දැනුම තව වැඩි දියුණු කරගන්න පුළුවන්. ඒ වගේම එක එක update එම ඔයාට ඒ group වලින් ඔයාට ලබා ගන්නත් පුළුවන්. ඉතින් මම recommend කරන්නේ drop shipping කරනවට වැඩිය තමන්ගේම skill එකෙන් තමන්ගේම හැකියාවෙන් කීයක් හරි හම්බ කරනවා නම් ඒක හොඳයි කියලා තමයි මගේ මතය. ඒ skill එක හදනකොට නොඑකම internet එක Facebook එක වල promotion එක ad එහෙම දකින්න පුළුවන් වෙයි. එක එක class එහෙම 25000 50000 ඒ වගේ. ඉතින් ඔයා ඒවා එකකට එකපාරටම සල්ලි විනාශ කරන්න කලින් ඔයා ඉස්සෙල්ලාම වඩ කරන්න පුළුවන් මොකද්ද ඔයා ඒකට කැමැතිද? නිකන් කවුරුවත් කියපු පළියට ඒ දේවල් ටික ඔයාගේ කාලය නාස්ති කරන්න එපා. එතකොට ඔයාගේ කාලය අපරාධය. එතකොට ඒ ස්කිල් එක හදනකොට ඔයා ඒකට ඉන්ට්‍රස්ට් දෙ. ඔයා ඒකට කැමැතිද? ඒකට ඔයා ඒක ඔයාගේ හොබි එකක්ද? ඔයාට කරන්න පුළුවන්ද? ඉතිවාසුවට කරන්න පුළුවන් නම් විතරක් ඒ වැඩේට අත ගන්න. ඒ ක්ලාස් එකට සම්බන්ධ වෙන්න. ඉතින් ඔයාට සල්ලි නැත්තම් ඔයාට පුළුවන් ඉන්ටර්නෙට් එකෙන් Google එකෙන් කොහොමද කන්නේ කියලා අහුවොත් එම ඒකත් ඔයාට Google එක කියලා දෙයි. එතකොට ඔයාට ස්කිල් එක හදනකොට ඔයාට පුළුවන් ඔයාට සල්ලි නැත්තම් YouTube එකෙන් වීඩියෝ ඇතිතරම් සොයන්නට ලැබෙයි. ටියුටෝරියල් එහෙම ඇතිතරම් ඇති YouTube එකේ. එතකොට පුළුවන් ඔයාට ඒ වීඩියෝස් ටික බලලා ඔයාගේ ස්කිල් එක හදා ගන්න. ඉතින් පුළුවන් තරම් එක එක්කෙනාගේ හැමෝගෙම වීඩියෝස් බලන්න. එක එක්කෙනාගේ විතරක් නෙමෙයි ඒ ගන්න හැමෝගෙම එක වචනයක් කර ඒ වීඩියෝ එකෙන් ප්‍රයෝජනෙට ගන්න. ඒ කියන්නේ මෙයාගේ වීඩියෝ එක හොඳ නැහැ. ආර්යාගේ වීඩියෝ එක හොඳ නැහැ. මෙයා තමයි හොඳම එක්කෙනා. එහෙම නෙමෙයි. අර වැරදි එක්කෙනාගේ පොඩි එක්කෙනාගේ එයාගේ වීඩියෝස් උත් බලන්න. එතකොට එයාගෙනුත් සමහර දේවල් වලට වැඩගත් වෙන්න පුළුවන්. ඉතින් ඒක තමයි මට කියන්න තියෙන්නේ. ඉතින් ඔයාලට සල්ලි තියෙනවා නම් එතකොට මම අනිවාර්යෙන් දකින්න දෙයක් තමයි
අපි දෙයක් ලබන්න නම් අපි අනිවාර්යෙන් තව කෙනෙක්ට අපි දෙයක් දෙන්න ඕනේ. ඉතින් ඒ වගේම හොඳ ගුරුවරුත් ඉන්නවා. ඒ වගේ හොඳ ගුරුවරයෙක් වට හම්බුනොත් එමේ ඒක වඩා හොඳයි. හැබැයි අර වංචකාරයන්ට අහු වෙන්නේ නැතුව ඔයාගේ කැමැති දේ ඔයා හොයාගන්න. උදාහරණයක් විදියට ස්කිල් පැත්තෙන් ඩිජිටලි වැඩ කරන්න පුළුවන්. උදාහරණයක් විදියට Fiverr එක පොඩක් ගිහලා රිසර්ච් පාරක් දාන්න. Google එකට ඔයාලට කරන්න පුළුවන් මොකද්ද ඒ හැමදේම ඔයාලට බලා ගන්න පුළුවන්. උදාහරණයක් විදියට 3D modeling, video editing, video animation, එතකොට graphic design, එතකොට web design ඒ වගේ දේවල් ගොඩාක් දේවල් වලට ඔන්ලයින් කරන්න පුළුවන්. ඉතින් ඒකට ඔයා කැමති නම් ඒකට ඔයාලට ඉන්ට්‍රෙස්ටිං නම් ඔයාලට පුළුවන් ඒ ස්කිල් එක හදා ගන්න. එහෙම නැත්නම් ගුරුවරයෙක් ගාව ගිහලා හරි ඉගෙන ගන්න. එහෙම නැත්නම් ඔයාලට සෙල්ෆ් ස්ටඩි කරන්න පුළුවන්. ඉතින් ඒක තමයි මම ඔයාලට රෙකමන්ඩ් කරන්නේ. ඒ ස්කිල් එක කවදාවත් නැති වෙන්නේ නැහැ. ඒකට අවුරුදු ගාණක් යන්න පුළුවන්. උදාහරණයක් විදියට graphic design නම් අදුම ගාණෙන් මාස 6ට වැඩි අදුම ගාණෙන් අවුරුද්දක්වත් ඔයාගේ ස්කිල් එක හදා ගන්න ඕනේ. එතකන් ඔයා සල්ලි හම්බ කරන්න යන්න එපා. තමන්ගේ ස්කිල් එක සෙල් කරන්න හදනවා නම් ඒක බයර් කෙනෙක් දාන්නේ අපි සතුටු කරන්නේ. එතකොට තමන්ගේම ඩිසයින් එක තමන්ට සතුරු වෙන දක්වාම තමන්ට තමන් විශ්වාස වෙන දක්වාම ඒක ස්කිල් එක රිසර්ච් කරන්න. ඒ වගේම YouTube එක වීඩියෝස් බලන්න. එතකොට ඒකෙන් ඔයාලට ලොකු අත්දැකීම් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ වගේ ස්කිල් එක තව ඉම්ප්‍රූව් කරගන්න පුළුවන්. ඉතින් මම තමයි ඒක රෙකමන්ඩ් කරන්නේ. ඉතින් ඔයාලගේ අදහස මොකක්ද? ඔයාලා දැනම dropshipping කරනවද? එහෙම නැත්නම් ඔයාලගේ ස්කිල් එක සෙල් කරලා Fiverr කරනවද? ඉතින් ඒක තමයි මේ වීඩියෝ එක. ඉතින් ඔයාලට මොකද්ද වැදගත් වුණා අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඔයාලා දැනටමත් මොනවද කරන්නේ? ඉතින් ඔයාලා dropshipping කරගෙන යන කෙනෙක් නම් ඒක කරගෙන යන්න. ඒ යන අතරතුරේදී මගේ රෙකමෙන්ඩ් එක තමයි අපිට එක්ස්පීරියන්ස් එක අවශ්‍ය වෙන ඕනම දෙයකට. හැබැයි එක්ස්පීරියන්ස් එකට වඩා ඔයා එඩියුකේටඩ් ඔයාගේ ස්කිල් එකක් තිබ්බාම ඒක පට්ට. ඒක කවදාවත් නැති වෙන්නේ නැහැ. ඉතින් ඒක තමයි මේ වීඩියෝ එක අරමුණ. ඔයා dropshipping ඔයා කරනවද? එහෙම නැත්නම් ඔයා Fiverr එක වගේ ස්කිල් එක සෙල් කරනවද? එහෙම නැත්නම් ඔයාට Facebook එක හැමතැනම ඔයාගේ ස්කිල් එකේ ඒ දැනුම ඔයාට සෙල් කරන්න පුළුවන්. ඉස්සෙල්ලාම ඔයා කරන්න ඕනේ ඉගෙන ගන්න. ඊට පස්සේ තමයි දෙවෙනියට තමයි ඔයා සල්ලි හම්බ කරන්න ඕනේ. ඉතින් මේක තමයි අද මේ වීඩියෝ එකේ channel එක අනිවාර්යෙන් subscribe කරන්න. ඔයාලා මොනවද කරන්නේ? ඒකත් අනිවාර්යෙන් පල්ලෙන් comment කරන්න. මේ වීඩියෝ එක වැදගත් වුණා නම් ඔයාගේ යාළුවන්ටත් share කරන්න. ඉතින් ආයෙත් ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු. ඔයාලට සුබ දවසක් කියලා